අදත් ඔයාලා මේක තුලා ඉන්නේ Iconix Education YouTube channel එකත් එක්ක. අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා ලෝකේ පළවෙනි antibacterial smartphone එක ගැන. එහෙනම් channel එකත් එක්ක subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. අපි එහෙනම් දැන් යන් වීඩියෝ එකට. අපි අද මේ කතා කරන ලෝකේ පළවෙනි antibacterial smartphone එක නිර්මාණය කරලා තියෙන්නේ එංගලන්තයේ ප්‍රමුඛතම ජංගම දුරකථන නිෂ්පාදන සමාගමක් වන cat mobile phones නිර්මාණය කරන Bullet කියන ජංගම දුරකථන නිෂ්පාදන සමාගම. මේ විදිහට මේගොල්ලෝ මේ නිර්මාණය කරන පළවෙනි ජංගම දුරකථනය cat S42 විදිහට නම් කරලා තියෙනවා. මේක ඇත්තටම ආරම්භක පියවරක් විදිහට තමයි මේගොල්ලෝ සැලසුම් කරලා තියෙන්නේ. මෙම ජංගම දුරකථනය මේ විෂ බීජ නාශන හැකියාවත් සහිතව 2021 වර්ෂයේදී නිකුත් කරන්න මේගොල්ලෝ බලාපොරොත්තු වෙමින් ඉන්නවා කියලා සඳහන් කරනවා. දැන් අපි බලමු මේ ජංගම දුරකථනයට ඇතුළත් කරලා තියෙන බැක්ටීරියා ප්‍රතිරෝධී තාක්ෂණය. එහෙම නැත්නම් විෂ බීජ නාශන හැකියාව කොහොමද ලබා දීලා තියෙන්නේ සහ එතනදී ක්‍රියාත්මක වෙන තාක්ෂණය කොයි වගේද කියලා. මෙතනදී මේගොල්ලෝ මේ ජංගම දුරකථනයට බයෝමාස්ටර් සමාගම විසින් හඳුන්වා දෙන ලද සිල්වා අයන භාවිතා කරමින් බැක්ටීරියා විනාශ කිරීමේ තාක්ෂණයක් මේගොල්ලෝ පාවිච්චි කරනවා. බැක්ටීරියා වලට අමතරව වෛරස් වගේ ශුද්ධ ජීවීනුත් මෙතනින් විනාශ කිරීමේ හැකියාවක් තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරනවා. මේ විදිහට මේගොල්ලෝ මේ ජංගම දුරකථනය නිෂ්පාදනය කරන අවස්ථාවේදී අදාළ ජංගම දුරකථනයට සිල්වා අයන ඇතුළත් කිරීමක් සිදු කරනවා. මේ විදිහට ඇතුළත් කරන සිල්වා අයන මගින් අදාළ බැක්ටීරියාව තුළ ශක්තිය නිෂ්පාදනය වීම අඩාල් වීමක් සිද්ධ වෙනවා. ඒ නිසා තාමත්ම කෙටි කාලයක් තුළ බැක්ටීරියාව විනාශ වෙන බව මේගොල්ලෝ සඳහන් කරනවා. මීට අමතරව අදාළ බැක්ටීරියාවේ DNA ප්‍රතිවලිත වීම සම්පූර්ණයෙන්ම අඩාල කරනවා. මේ නිසා බැක්ටීරියාවල තමගේ අණුපිටපත් නිර්මාණය කරමින් තවදුරටත් පැතිර යාමේ හැකියාව අඩාල කිරීමක් මෙතනදී සිද්ධ වෙනවා. වාර්තාවල දැක්වෙන විදිහට මිනිත්තු 15ක් ඇතුළත එහි බැක්ටීරියා ප්‍රමාණය 80%කින් අඩු කිරීමක් සිද්ධ කරනවා. ඊට අමතරව පැය 24ක් ඇතුළත මෙහි බැක්ටීරියා ප්‍රමාණය 99.9කින් පමණ අවම කිරීමේ හැකියාවක් මෙම තාක්ෂණයට තියෙනවා. මෙම ජංගම දුරකථනයේ තියෙන තවත් විශේෂිතම ලක්ෂණයක් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. එම ජංගම දුරකථනයේ සබන් හෝ අදාළ සැනිටයිසර් වර්ගයක් යොදා ගනිමින් සෝදා හැරීමේ හැකියාව. අපි දන්නවා අපි හැමෝම නිරන්තරයෙන්ම භාවිතා කරන දෙයක් තමයි ජංගම දුරකථනය. මේක අපි විවිධ තැන්වල තියෙනවා. ඒ තියෙන තැන්වල තියෙන විෂ බීජ මේ ජංගම දුරකථනයට වදින්න පුළුවන්. ඒක නිසා මේ විදිහට මේ සබන් යොදා මේ ජංගම දුරකථනය සේදීමේ හැකියාව ලබා දීමෙන් ඉතාමත්ම ලොකු අවස්ථාවක් අපිට ලැබිලා තියෙනවා විෂ බීජ ඉවත් කරන්න. ඊට අමතරව සෞඛ්‍ය ශාස්ත්‍රයේ වැඩ කරන කට්ටියට ඊට අමතරව නිතර මිනිසුන් සමග ගැටෙන කට්ටියට මෙන්න මේ ජංගම දුරකථනය භාවිතා කිරීම ඉතාමත්ම සෞඛ්‍ය ආරක්ෂිත සහ ඉතාමත්ම ඵලදායී නිෂ්පාදනයක් විදිහට අපිට හඳුන්වලා දෙන්න පුළුවන්. බුලිට් ජංගම දුරකථන සමාගමේ වාර්තාවලට අනුව ඒගොල්ලෝ 2021 වර්ෂයේදී මේ විෂ බීජ නාශන තාක්ෂණය ඇතුළත් කරපු ජංගම දුරකථන වෙළඳපොළට නිකුත් කිරීමට බලාපොරොත්තු වෙනවා කියලා සඳහන් කරනවා. දැන් අපි කතා කළා මේ ජංගම දුරකථනයේ සිල්වායන භාවිතා කරමින් ශුද්ධ ජීවීන් නැත්නම් අපි දන්න විරෝගකාරක විෂ බීජවල ව්‍යාප්තිය සහ වර්ධනය එහෙමත් නැත්නම් තමාගේ අණුපිටපත් නිර්මාණය කිරීමේ හැකියාව වළක්වන ආකාරය පිළිබඳව මීට අමතරව අපි දැන් බලමු මේ ජංගම දුරකථනයේ බලා ගන්න පුළුවන් ස්පෙસિෆිකේෂන්ස් කොයි වගේද කොයි වගේ හැකියාවකින් යුතු කොච්චර බල සම්පන්න දුරකථනයක්ද මේක කියලා. අපි දන්නවා සාමාන්‍යයෙන් CAT සමාගමේ ජංගම දුරකථන ඉතාමත්ම රළු භාවිතයන් සඳහා සුදුසු වෙන විදිහට නිර්මාණය කරනවා මේ සමාගම. අපි බලමු මේ CAT S42 කියන ජංගම දුරකථනයේ ස්පෙસિෆිකේෂන්ස් කොයි වගේද කොයි වගේ ස්ථානවල අපිට මේක ඉතාමත්ම සාර්ථකව භාවිතා කිරීමේ හැකියාව තියෙනවද කියලා අපි ඊළඟට බලමු. වාර්තාවල දැක්වෙන විදිහට මේ ජංගම දුරකථනයට 4200 mAh බැටරි එකක් ඇතුළත් කරලා තියෙනවා. මීට අමතරව IP68 and IP69 water and dust resistance පහසුකම් මේක දීලා තියෙනවා. මීට අමතරව මේ ෆෝන් එකේ මේගොල්ලෝ drop testing කරලා තිනවා. මේගොල්ලෝ කියන විදිහට මේ ෆෝන් එක මීටර් 1.8ක පමණ උසක සිට වාහනේ මතු පිටක් මතර වැටුණත් ෆෝන් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ කියලා මේගොල්ලෝ සහතික වෙනවා. මීට අමතරව මිලිටරි ස්පෙસિෆිකේෂන් 810H කියන ග්‍රේඩින් එක මේගොල්ලෝ ලබාගෙන තිනවා. මීට අමතරව Corning Gorilla Glass 5 මේකට ඇතුළත් කරලා තිනවා මේ ජංගම දුරකථනයේ. මීට අමතරව මේගොල්ලෝ මේක waterproof ස්මාර්ට්ෆෝන් එකක් විදිහට මේගොල්ලෝ සඳහන් කරනවා. මීටර් 1.5ක් පමණ ජලය තුල ගැඹුරේ මේක විනාඩි 35ක පමණ කාලයක් තබා ගැනීමේ හැකියාව තියෙනවා කියලා කියනවා. ඊට අමතරව Android 10 මේකට ඇතුළත් කරලා තියෙනවා. GB 3ක RAM එකක් සහ GB 32ක ROM එකක් මේකට ඇතුළත් කරලා තියෙනවා. මේක අපි කැමරාව ගැන කතා කරොත් මෙගාපික්සල් 13ක රියර් කැමරා එකකුත් ෆ්‍රන්ට් කැමරා එක මෙගාපික්සල් 5ක කැමරාවකුත් මේගොල්ලෝ ඇතුළත් කරලා තියෙනවා. MediaTek Helio A20MT chipset එක මේගොල්ලෝ මේකට ඇතුළත් කරලා තියෙනවා. මේක quad core processor එකක් 1.8 GHz වලින් මේක රන් වෙනවා. මේ ජංගම දුරකථනයේ අඟල් 5ක HD+ display එකක් ඇතුළත් කරලා තියෙනවා. මේක අපිට gloves එකක් දාගෙන එහෙමත් නැත්නම් අතේ තෙත තියෙන අවස්ථාවක වුණත් මේ touch screen එක වැඩ කරනවා කියලා මේගොල්ලෝ සහතික වෙනවා. මීටත් අමතරව මේගොල්ලෝ මේකට Bluetooth 5.0 support කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. මේගොල්ලෝ මේ ජංගම දුරකථනයට මේ බයෝමාස්ටර් ප්‍රතිජීවක තාක්ෂණය එහෙමත් නැත්නම් විෂ බීජ නාශන හැකියාව ඇතුළත් කරනවා කියලා සඳහන් කරලා තියෙනවා 2021 වර්ෂයේදී. දැන්ට නිකුත් වෙලා තියෙන CAT S42 ජංගම දුරකථන වල මේ පහසුකම ඇතුළත් වෙන්නේ නැහැ. මේවල මිල විදිහට මේගොල්ලෝ
පවුන් 229ක පමණ මුදලක් සඳහන් කරලා තියෙනවා. ඔයාලට මේ ගැන තවත් විස්තර දැනගන්න ඕන නම් ඒවට අදාළ කරන links වගේ දේවල් මම description එකේ දාලා තියෙනවා. ඔයාලට ඒ හරහා ගිහිල්ලා මේ ගැන තවත් විස්තර සොයා ගන්න පුළුවන් වෙනවා. www.catphones.com කියන වෙබ්සයිට් එකෙන් ඔයාලට තවත් විස්තර ගොඩාක් බලා ගන්න පුළුවන් වෙනවා මේ සම්බන්ධයෙන්. ඒවට අදාළ links මම description එකේ ඔයාලට දාලා තියෙනවා. හරි. අපි අද ඔයාලත් එක්ක කතා කරේ ලෝකේ පළවෙනි antibacterial smartphone එක ගැන. අපි මේ කතා කරන්නේ COVID-19 කියන වසංගතය ලෝකේ පුරාම පැතිරී යන කාලයක. මේ කාලයකදී ඇත්තට මේ වගේ තාක්ෂණයක් ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. මේ ගැන ඔයාලගේ අදහස් තියෙනවා නම් comment section එකේ දාන්න අනිවාර්යෙන්ම. වීඩියෝ එක හොඳ නම් like කරලා share කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපේ channel එක subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. මේ වගේ ගොඩාක් වැදගත් වීඩියෝස් ඉස්සරහට අපි අරන් එනවා. එහෙනම් මේ වීඩියෝ එක අද ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හම්බෙමු.